ඉතින් ඔන්න travel with Niki එක තුලා ඉන්න ඕගොල්ලෝම අද මම එකතු කරගෙන යන්නේ සුන්දර මොස්කව් රිවර් එකේ බෝට් ටුවර් එකක්. ඉතින් අර ඈතින් පේන බ්‍රිජ් එක ක්‍රොස් කරලා තමයි බෝට් එක ගන්න මම යන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මගෙත් එක්ක යමු බෝට් එක ගන්න. හැබැයි ඉතින් මේ මොස්කව් රිවර් එකේ තියෙන ඕනම යොට් එකකින් ඔයගොල්ලන්ට ටිකට් එකක් අරගෙන බෝට් එකට එකතු වෙන්න පුළුවන් සහ ඕනම තැනකින් ඔයගොල්ලන්ට බෝට් එකෙන් බහින්න පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේ අත්දැකීම කියලා. Yeah. This is a monument of Russian king, imperator. බෝට් එකට ටිකට් ගන්න තමයි යන්නේ. බලමු මේ වෙලාවේ බෝට් එක අපිට යන්න පුළුවන් වේද කියලා බෝට් එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ෆේමස් චර්ච් එකක්. මොස්කව් වල තියෙන. මෙතන ෆිල්ම් එකක් ෂූට් කරනවා. Thank you so much. If somebody. Okay, I will call you. Okay, thank you. Okay. Thank you. ඉතින් ඔන්න මම මොස්කව් රිවර් එකේ රවුමක් යන්න ආවා. එක්කෙනෙකුට 700 රූබල් වෙනවා. ඉතින් මේක පැය දෙකක ගමනක්. පැය දෙකකට පස්සේ ආපහු මෙතෙන් එනවා. තව එකක් තිබුණා 600 රූබල් වෙන්නේ. හැබැයි ඒක පැය 4ක් යනවා. එහෙම වුණොත් දැන් වෙලාව 2යි. ඉතින් මට තව 4ක් කියන්නේ 6 වෙනවා. ගොඩක් රැ වෙන නිසා ගොඩක් සීතලයි. ඒ නිසා මම මේ පැය දෙකේ ගමන යන්නේ 700 ගෙවලා මේකට ආවා. ඉතින් බලමු අපි පැය දෙකට කොච්චර යමක් අපි යනවද කොච්චර ලස්සන දේවල් අපිට බලන්න තියෙනවද කියලා බලමු. බෝට් එකේ අප්ස්ටෙයාර් එකට යන්න හිතුවා. මොකද පහළ ඉඳලා රැස්ස නිසා පැහැදිලි වීඩියෝස් ගන්න බෑ. ඉතින් ඔන්න මොස්කව් රිවර් එකේ රවුමක් යන්න මගේ ඩ්‍රීම් එක මම අද හැබැයි කරගත්තා. ඉතින් මට ගොඩාක් සතුටුයි. ගොඩාක් ලස්සනයි මේක. Тем временем 50 лет ему исполняется после того, как он был спущен на воду. И вот уже 50 лет работает на экскурсионных за границу, таких набралось аж 200 человек. Особняков своего времени, рядом строение Государственной центральной библиотеки, а ниже памятник.
возможно, по репродукцию фабрики Красный Октябрь. Соответственно, тут же у нас памятник Петру Первому, вот с левой стороны мы проходим мимо него. Автором этого монументального произведения искусств высотой 98 метров. මෙතනිනුත් පැසෙන්ජර්ස්ලා ඉන්නවා බෝට් එකට එන්න සහ මෙතනින් සමහර කට්ටිය බහිනවා. ඉතින් මේ බෝට් එක මේ රිවර් එක වටේම යනවා. ළඟ ළඟ නැවතුම් පොළවල් තියෙනවා. Название «Скучный сад» до Москвы. Ну и было еще одно, фактически охранял. Получает еще в 18 веке, когда усадьбу в веке у нас в Москве, где она нас растет. Я знаю только одно место. Если знаете кто-то еще, подскажите. В Европе 240 метров высота этого здания. Ну, сейчас, конечно, මෙතනින් මෙට්‍රෝ සර්විස් එකක් පොඩක් පෙවුණා අපිට. මේ සැප්තැම්බර් මාසයේ දැන් ඉන්ටේක් එක පටන් ගන්න තමයි යන්නේ. ඉතින් මේ
දාපුවම notification එක ගෙන්න ගන්න පුළුවන්. ගොඩාක් සතුටුයි. ඔයගොල්ලෝ මාර්කට් එක වෙලා ඉන්නවට. ඉතින් මම මේ වගේ වීඩියෝස් ගොඩාක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මම ගොඩාක් ආසයි travel කරන්න. අදට මම ඔයගොල්ලෝගේ මොස්කෝ රිව් එකේ ඉඳලා